යන්නේ මගේ ලස්සන මතක පිරුණු තැනක් බලන්න. ඉතින් ඒ තමයි බිසෝදොල. ඇත්තටම ඉතින් මෙතන ගොඩාක් මගේ මතක තියෙනවා. මගේ ඉස්කෝලේ යන කාලේ ගොඩාක් මතක තිබුණු තැනක් තමයි මෙතන. ඉතින් ඔයාලත් ඇවිල්ලා බලන්න, මෙතන ගොඩක් දන්නවා, හැමෝම වගේ දන්නවා. ලස්සන තැනක් මෙතන. ඒ වගේම පෞරාණික වටිනාකමක් තියෙන ස්ථානයක්. ඉතින් බිසෝදොල කියන්නේ අපි පුංචි කාලේ විනෝද වුණ එක තැනක් තමයි ඉතින්. ඉතින් තාමත් ඒ විදිහටම තියෙනවා. ඉතින් වෙනද නම් මෙතෙන්ට බයිසිකලයක්, ත්‍රී වීල් එකක් වගේ එන්න පුළුවන්. දැන් නම් ගොඩක් අමාරුයි පයින් යන්නත්. කාලෙන් කාලෙට ස්වභාව ධර්ම වෙනස් වෙනවනේ. ඉතින් ඔයාලටත් ආරාධනා කරනවා එන්න මෙතන බලන්න. එක දෙයක් තමයි මෙතන ඇවිල්ලා කුණු දාලා විනාශ කරන්න එපා. මොකද ඒ කාලේ ඉඳලා මේක පිළිවෙලකට පිරිසිදුව මේ ගමේ අය නඩත්තු කරගෙන ගියා. ඉතින් ඒ විදිහට තාමත් තියෙන ඒ ඔයාලටත් ආරාධනා ඇවිල්ලා ඒ විදිහට විනෝද වෙන්න විනාශ නොකර. ඉතින් ඇත්තටම ලස්සන තැනක්, මාරම එනර්ජි එකක් දැනෙන තැනක් මෙතෙන්ට ආවම. ඇවිල්ලා බලන්න ඔයාලත්. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, තව කෙනෙකුට බලන්න. ඇත්තටම මාර ලස්සන ස්පොට් එකක් ඉතින්. ඒක ඇවිල්ලම බලන්න ඕන, එහෙම කිව්වට තේරෙන්නේ නෑ. ඇත්තටම ලස්සනයි ඉතින් එන්න. ඇවිල්ලා විනෝද වෙන්න. ඉතින් ඔයාලා.